පුවත් සිරස්තල. පළාත් කිහිපයකට පස්වරුවේ ගිගුරුම් සහිත වැසි. අධික ගංවතුර හමුවේ ඇමරිකාවේ නිව්යෝක් නුවරට හදිසි තත්ත්වයක්. යටතේ ලබන 17 වනදා නිදහස් කිරීමට නියමිත බවයි දෙපාර්තමේන්තුව සඳහන් කළේ. කොවිඩ් මර්ධන එන්නත් ලබාගත් පුද්ගලයන් කොවිඩ් ආසාදිතයන් වූ විට නිසල්මනේ තමන්ගේ පාඩුවේ වැඩ කරගෙන හිටියා. තවදුරටත් මිනිස්සු එහෙම ඉන්න ඕනේ නෑ. තමන්ගේ කතාව කාටම හරි කියන්න ඕනේ. අවුරුදු 74කදී අපි මේ මාමට අවස්ථාවක් දුන්න තමන්ගේ කතාව කියන්න. පැඳලා ඉන්න. මේ ලක්හඬ කාලේ හන්දිය. காலம் தெளிதேனும் பாகும் பருப்பும் இவை நாடும் கலந்து நான் உனக்கு தருவேன் அவை என்னுடைய நால்வழி நீதி நூலில் கடவுள் வாழ்த்து பாடுவது போல நாலும் இரண்டும் சொல்லுக்குருதி இதில் 4 என்பது நாலடியார் ஆகவே විපරිණාමයට පත් වෙනවා හටගෙන වෙනසෙන ස්වභාවයෙන් යුක්තයි. එහෙම දකින්න මොකද වෙන්නේ? බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පිනුතුනි එතනදීම ඒ හටගත්තා වූ ඒ කියන්නේ So yeah, if you're someone who's interested in watching a lot of movies online, I'd recommend you to get the 399 Freedom Pack from Airtel. Anyways, thank you so much, Airtel, for being part of the show. We got more music coming your way. Throwback Thursday it is. Foreign Minister Professor G.L. Pieris at the Foreign Ministry. During the meeting, the Foreign Minister explained that one of his first